සුබ දවසක් ඔයා මේ එකතුලා ඉන්නේ සමීර ටෙක් බ්‍රෝ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක මේ Play Store app එක කියන්නේ අපේ හැම Android smartphone එකකම බලා ගන්න ලැබෙන අපිට අවශ්‍ය කරන apps games download කරගන්න පුළුවන් app එකක්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ මේ Play Store app එක තුල සැඟවිලා තියෙන ඔයාට හිතා ගන්නවත් බැරි තරම් වැදගත් වෙන Play Store රහස් 5ක් අරගෙන ඒ වගේම අද මම මේ කතා කරන Play Store රහස් අනිවාර්යයෙන්ම smartphone එක ගනුදෙනු කරනවාට 100%ක්ම වැදගත් වෙන රහස් 5ක් වෙයි කියලා මම විශ්වාස කරනවා. හරි දැන් අපි බලමු අද මම මේ අරගෙන ආවිල්ලා තියෙන Play Store හස් මොනවද කියලා. වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ අදහස් පහලින් comment කරන්න. ඒ වගේම ඔයා මේ වගේ වීඩියෝ ඉදිරියටත් බලන්න කැමති කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක පාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකෙන් ගෙන පළවෙනි Play Store රහස විදිහට අරගෙන එන්නේ ගොඩ දෙනෙක් නිතරම හොයන ගොඩක් දෙනෙකුට වැදගත් වෙන Play Store feature එකක් පිළිබඳවයි. අපිට පුළුවන් මේ වෙද්දි Play Store එක හරහා අපේ ෆෝන් එකේ තියෙන ඕනම app එකක් හෝ game එකක් ඕනම යාළුවෙක්ගේ ෆෝන් එකකට send කරන්න. ඉතින් ඔයා දන්නවා ඇති අපිට මේ වෙද්දි අපේ ෆෝන් එකේ තියෙන app එකක් හෝ game එකක් වෙන කෙනෙකුට send කරන්න හෝ වෙන කෙනෙක්ගේ ෆෝන් එකක තියෙන game එකක් අපේ ෆෝන් එකට දාගන්න කිසිම සාර්ථක option එකක් අපිට බලා ගන්න ලැබෙන්නේ නැහැ. නමුත් මේ වෙද්දි අපිට Play Store එක හරහාම option එකක් ලබා දීලා තියෙනවා අපේ apps games වෙන කෙනෙකුට send කරන්න හෝ වෙන කෙනෙක්ගේ apps games අපේ ෆෝන් එකට දාගන්න පුළුවන් සාර්ථක ක්‍රමයක්. මේ වැඩේ කරන්න නම් ඔයා පළවෙනිටම Play Store app එක මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ icon එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයා ඔයාගේ Google account එකට ෆොටෝ එකක් දාලා නම් තියෙන්නේ. මෙතන ඔයා ඒ දාපු ෆොටෝ එක තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයා මේ profile icon එක උඩ එකපාරක් මේ විදිහට touch කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ options කීපයක් ලැබෙවි. මෙතනින් ඔයා මෙතන මේ තියෙන manage apps and device කියන option එකට මේ විදිහට යන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් ලැබෙනවා. ඒ වගේම අපිට මෙන්න මෙතන පහලින් බලා ගන්න පුළුවන් share apps කියන option එක යටතේ send receive කියලා option දෙකක් තියෙනවා. ඉතින් ඔයා කරන්න ඕනේ ඔයාට ඔයාගේ phone එකේ තියෙන app එකක් හරි game එකක් හරි වෙන කෙනෙකුට යවන්න ඕනේ නම් මෙන්න මෙතන මේ තියෙන send කියන option එකට මේ විදිහට යන්න ඕනේ. ඊළඟට ඔයාට මෙන්න මේ වගේ option එකක් ලැබෙවි. දැන් ඔයා මෙතන මේ continue කියන option එක දීලා ඊට පස්සේ මේ okay කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් ලැබෙවි. ඒ වගේම ඔයාගේ phone එකේ තියෙන හැම app එකක්ම මෙතනින් බලා ගන්න පුළුවන් වෙයි. දැන් ඔයා කරන්න ඕනේ ඔයාගේ යාළුවාට send කරන්න අවශ්‍ය කරන app එක හරි game එක හරි මෙතනින් මේ විදිහට right එකක් දාලා තෝරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මෙතන ඉහළින් බලා ගන්න පුළුවන් send button icon එකක් තියෙනවා. ඉතින් ඔයා මේ send button icon එක එකපාරක් මේ විදිහට දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ option එකක් ලැබෙවි. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ ඔයාගේ යාළුවාගේ phone එක අතට අරගෙන ඊට පස්සේ Play Store app එක open කරගෙන මේ profile icon එක touch කරගෙන අපි අර කලින් හිටිය send receive කියන settings වලටම මේ විදිහට එන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ phone එකේ මෙතන මේ තියෙන receive කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ තප්පර කීපයක් ඇතුළත ඔයාගේ phone එකේ මේ විදිහට ඔයාගේ යාළුවාගේ phone එකේ නම පෙන්නාවි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට නම උඩ එකපාරක් touch කරගන්න එක විතරයි. ඊට පස්සේ ඔයාගේ යාළුවාගේ phone එකට මෙන්න මේ වගේ option එකක් ඒවි. දැන් ඔයා මෙතන මේ තියෙන receive කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ මම මේ phone එකෙන් යවපු අර app එක මේ phone එකට මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයාලට open දීලා open කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ තියෙන ඕනම app එකක් හෝ game එකක් වෙනත් කෙනෙකුට යවන්න හෝ ඔයාගේ phone එකට ඒ apps games දාගන්න. ඉතින් මම හිතනවා මේ option එක ගොඩක් ඔයාලට වැදගත් වෙයි කියලා. දෙවෙනි Play Store රහස විදිහට මම අරගෙන එන්නේ අපේ phone එක කවුරු හරි hack කරලා තියෙන්නේ. එහෙම නැත්නම් අපේ phone එකේ phone එකට හානි වෙන භයානක app තියෙනවද කියලා Play Store එක හරහා scan කරලා බලන්නේ කොහොමද කියලා. ඉතින් මේ වෙද්දි මේ feature එකත් අපිට Play Store එක තුලින්ම ලබා දීලා තියෙනවා. ඔයා පළවෙනිටම Play Store app එක open කරගන්න. ඊට පස්සේ මම අර කලින් කිව්ව විදිහට මෙන්න මෙතන මේ තියෙන profile icon එක මේ විදිහට click කරගන්න ඕනේ. ඊළඟට ඔයා මෙන්න මෙතන මේ බලා ගන්න පුළුවන් වෙන play protect කියන option එකට මේ විදිහට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ option එකක් ලැබෙවි. ඔයා ඔයාගේ phone එකේ virus තියෙනවද hack වෙලාද භයානක app තියෙනවද කියලා බලන්න නම් ඔයාට කරන්න තියෙන්නේ මෙතන මේ scan කියන option එක එකපාරක් මේ විදිහට දෙන්න ඕනේ. මේ විදිහට scan වුණාට පස්සේ no harmful apps found කියලා option එකක් පෙන්නුවොත් ඔයාගේ phone එකේ කිසිම භයානක hacking app එකක් නැහැ කියන එකයි එකෙන් අදහස් වෙන්නේ. ඒ වගේම මෙතන මේ විදිහට uninstall harmful app කියලා මේ වගේ රතු පාට warning එකක් එක්ක පෙන්නුවොත් ඔයා අනිවාර්යයෙන්ම මේ uninstall කියන option එක දීලා මේක ඉවත් කරලා දාන්න. මොකද මේ විදිහට පෙන්වන්නේ ඒ අදාළ app එකේ මොකක් හරි අවදානමක් තියෙනවා නම් පමණයි. ඉතින් මේක Google ආයතනයේම නිර්මාණයක් නිසා අපිට ගොඩක් විශ්වාසයෙන් පාවිච්චි කරන්න පුළුවන් security feature එකක්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ phone එකේ
අවදානම් apps තියෙනවද කියලා බලාගෙන ඒ apps ඉවත් කරගන්න මම මේ වීඩියෝ එකෙන් ගෙන තුන්වෙනි Play Store රහස විදිහට අරගෙන එන්නේ නිතරම apps games download කරන කෙනෙකුට ගොඩක් වැදගත් වෙන Play Store trick එකක් ගැන. අපිට Play Store එකේ තියෙන app එකක් හරි game එකක් හරි download කරගන්න අවශ්‍ය වුණාම අපි ඒ අදාළ දේ download කරගත්තට පස්සේ තමයි බලන්නේ මේ app එක හොඳයිද ඒ වගේ මේ game එක අපේ phone එකට වැඩ කරනවද කියලා. ඉතින් මේ විදිහට ගොඩක් ලොකු size වල apps games පවා අපි download කරගත්තට පස්සේ ඒක දැනගන්නේ අපේ phone එකට support කරනවද ඒ වගේම අපිට ගැලපෙන game එකක්ද app එකක්ද කියලා. ඉතින් මේ විදිහට කරද්දී අපේ data ගොඩක් වියදම් වෙනවා. නමුත් දැන් ඔයාලට පුළුවන් ඔයා download කරන්න යන app එක හෝ game එක download කරන්න කලින් ඔයාගේ smartphone එකට ගැලපෙනවද ඒ වගේ මේ app එක හොඳයිද කියලා බලා ගන්න. ඔයාලට කරන්න තියෙනවා download කරගන්න යන app එක හෝ game එකට මේ විදිහට පළවෙනියටම එන්න ඕනේ. ඊට පස්සේ ඔයා මේ විදිහට ටිකක් මෙතනින් පහළට ගිහින් මෙන්න මෙතන මේ about this app කියන option එකට මේ විදිහට යන්න ඕනේ. ඊළඟට ඔයා මෙතනින්ම ටිකක් මේ විදිහට පහළටම යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට compatibility for your active devices කියලා option එකක් මේ විදිහට බලා ගන්න ලැබේවි. ඒ වගේම ඔයාගේ phone එකේ නම සහ model name එකත් මේ විදිහට මෙතන තියේවි. ඉතින් මේ පහළින් තියෙන option එකට ඉදිරියෙන් works on your device කියලා option එක තිබුණොත් ඒකෙන් අදහස් කරන්නේ මේ game එක මේ app එක ඔයාගේ phone එකට වැඩ කරනවා කියන එකයි. ඒ වගේම මෙතනින් back වෙලා මේ විදිහට ටිකක් පහළට ආවම මෙන්න මෙතන ඔයාට rating option එකක් මේ විදිහට බලා ගන්න ලැබේවි. ඉතින් ඔයා download කරන්න යන app එකට අදාළව මේ rating option වල තියෙන පහළ line එක ඉහළ line එකට වඩා දිගට තිබුණොත් ඒ app එක කිසිම වෙලාවක download කරන්න යන්න එපා. මොකද මේ app එක හරියට ක්‍රියාත්මක වෙන්නේ නැති ගැටලු සහගත app එකක් නිසා මේ විදිහට ratings අපිට බලා ගන්න ලැබෙන්නේ. ඒ වගේම මේ විදිහට ratings තියෙන game එකක් download කරොත් ඔයාට ඒ game එක play කරන්න බැරි තරම් අපහසුතාවයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් check කරලා ඔයා download කරන්න යන app එක game එක download කරගත්තොත් ඔයාගේ කාලය සහ dataත් ඉතුරු කරගන්න පුළුවන්. හතරවෙනි Play Store රහස විදිහට මම කතා කරන්නේ අපි හැමෝටම තියෙන ගැටලුවක් තමයි අපේ phone එකේ නිකම්ම data කැපෙන එක සහ data on කරපු ගමන් අපේ phone එක හිර වෙන එක. ඒ වගේම සමහර වෙලාවට දැකලා ඇති මේ විදිහට data on කරපු ගමන් මෙන්න මේ විදිහට Play Store කියලා පොඩි line එකක් ඉහළින් යනවා. ඉතින් මේ විදිහට ඔයාගේ data වැඩියෙන් කැපෙනවා නම් phone එක හිර වෙනවා නම් මේකට Play Store එක 190ක්ම බලපානවා. දැන් මම මේ කියන Play Store settings ඔයා හදාගත්තොත් ඔයාට පුළුවන් ඔයාගේ data 190ක් ඉතුරු කරගන්න වගේම phone එක slow වෙන එක අඩු කරගන්න. ඔයා පළවෙනිටම Play Store app එකට ඇවිල්ලා සුපුරුදු විදිහට මෙතන මේ profile icon එක click කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන මේ බලා ගන්න ලැබෙන settings option එකට මේ විදිහට එන්න ඕනේ. ඊළඟට ඔයාලට මෙන්න මේ වගේ settings menu එකක් ලැබේවි. මෙතනින් ඔයා මේ network කියන option එක මේ විදිහට දෙන්න ඕනේ. ඊළඟට ඔයාට මෙන්න මේ වගේ options තුනක් ලැබේවි. දැන් ඔයා කරන්න ඕනේ මෙතන මේ දෙවනියට තියෙන auto update apps කියන option එකට මේ විදිහට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ පහලින් තියෙන don't auto update apps කියන option එක select කරගෙන මේ done කියන option එක දෙන්න ඕනේ. ඊළඟට ඔයා ආයෙමත් මේ විදිහට මෙතනින් back වෙලා ඊට පස්සේ මෙන්න මෙතන මේ auto play video කියන option එකට don't auto play videos කියන option එක මේ විදිහට තෝරගෙන මේ done කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ phone එකේ නිකම්ම data කැපෙන එක 90%කින් අඩු වෙනවා වගේම ඔයාගේ phone එකේ data on කරපු ගමන් phone එක හිර වෙන එකත් ගොඩක් දුරට අඩු වෙනවා. මේ වීඩියෝ එකෙන් ගෙන පස්වෙනි Play Store රහස විදිහට මම අරගෙන එන්නේ අපිට මේ වෙද්දි පුළුවන් Play Store එක හරහා අපිට කැමති ඕනෙම ෆිල්ම් එකක් නරඹන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට Play Store app එක open කරගෙන ඊට පස්සේ මෙන්න මෙතන මේ අපිට බලා ගන්න පුළුවන් වෙන movies කියන option එකට එන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට හින්දි ඉංග්‍රීසි තමිල් ඕනෙම ෆිල්ම් එකක් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම කිසිම වෙලාවක මේ movies බලන්න යන්න එපා. මොකද මේ movies නොමිලේ ලබා දෙන movies නෙවෙයි. ඔයාලට පේනවා ඇති මේ ෆිල්ම් බලනවා නම් අපිට රුපියල් 3000කට වඩා ක්‍රෙඩිට් කාඩ් එකෙන් ගෙවන්න වෙනවා. ඉතින් මේකේ තියෙන ෆිල්ම් එකක් බලනවට වඩා වාසි ෆිල්ම් හෝල් එකකට ගිහින් ෆිල්ම් එකක් නරඹන එක. මොකද අපිට මේ ෆිල්ම් YouTube එකෙන් පවා නොමිලේම බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ Play Store app එක තුල සැඟවිලා තියෙන රහස් ටික තමයි අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස් සහ ප්‍රශ්න පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ ඔයා ඉදිරියටත් බලන්න කැමති කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක පාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගෙන් දැනගන්න පුළුවන්. ඉතින් මේ විදිහ මගේ YouTube channel එකේ subscribers ලක්ෂයකට වඩා අධික පිරිසක් එකතු වෙලා ඉන්නවා. ඉතින් subscribe කරපු like කරපු comment කරපු හැමෝටම බොහොම ස්තුතියි. මේ වගේ වීඩියෝ මගේ YouTube channel එකේ මම ගොඩක් කරලා තියෙනවා. channel එකට ආවොත් ඔයාලට ඒවත් බලන්න පුළුවන්. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි.